ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා මధు ටෙක් අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්නේ ටෙක් සම්බන්ධ වෙන දෙයක් නෙමෙයි. ගොඩක් අය අහලා තිබ්බ අස්වැසුම අගෝස්තු මාසයේ මුදල් සම්බන්ධයෙන්. මොකද මේ වෙනකොටත් ගොඩක් අය මුදල් වැටිලා නෑ. මොකද ගොඩක් අය කියන්නේ අස්වැසුම තාම මේ මාසේ මුදල් ලැබිලා නෑ. එන ගොඩක් අය කමෙන්ට් කරලා අහලා කවද්ද මුදල් ලබා දෙන්නේ කියලා. එයාලා තමයි මේ වීඩියෝ එක අද ගෙනල්ලා තියෙන්නේ. අපිට දැනට ලැබිලා තියෙන තොරතුරු වලට අනුව සිස්ටම් එකට මේ වෙනකොටත් මුදල් ලැබී සමහර අයගේ සිස්ටම් එකට මුදල් වැටෙලා නැති වෙන්න පුළුවන්. ගොඩක් අයගේ මුදල් මේ වෙනකොටත් වැටිලා කියලා තමයි සඳහන් වෙලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට හෙට දිනේ සිට ගොඩක් දුරට අගෝස්තු මාසයේ මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙයි. තව දෙයක් කියන්න ඕනේ. ගොඩක් අයගේ අගෝස්තු මාසයේ මුදල් කපා හැරීමක් සිදු වෙන එක සමහර විට ඔයාගේ මුදල් වැටෙන්නේ නැත්තේ ඔයාලගේ කපා හැරලා තියෙන්න පුළුවන්. මොකද එවැනි අප්ඩේට් එකක් යනවා අගෝස්තු මාසයේදී හැම වෙලාවෙම හැමෝගෙම කපනවා නෙවෙයි. ගොඩක් අයගේ අර තොරතුරු යාවත් කාලේ නොකරපු අයගේ වගේම දැන් අලුතෙන්ම කට්ටිය කියන්නේ අලුතෙන්ම අය අභියාචනා ඉදිරිපත් කරලා ලබා ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම අලුතෙන් කට්ටියට ලබා දෙනවා කලින් ලැබිලා තිබ්බේ නැති අයට නැවතත් තොරතුරු සංගණනය කරලා ගොඩක් අයට අලුතෙන් ලබා දෙනවා කියලා දෙවෙනි අධ්‍යයනයත් එක්ක අලුතෙන් ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ හින්දා ඒකත් එක්ක මේකේ අර පරණ ප්‍රශ්න තියෙන අයගේ අස්වැසුම කපා හැරීමේ වැඩ පිළිවෙලක් ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ ඔයාලා කුමක් හෝ ගැටලුවක් ඇත්නම්, ඒ කියන්නේ ඔයාලා බොරු කියලා ලබා ගත්තා නම් එවැනි දේවල් කරලා තියෙනවා නම් තමයි බය වෙන්න ඕනේ. අනිත් අයට කිසිම ප්‍රශ්නයක් නෑ. ලබන මාසේ කියන්නේ මේ මාසෙත් අස්වැසුම අනිවාර්යයෙන්ම ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ගොඩක් අය අපෙන් අහලා තිබ්බා ඒ සම්බන්ධයෙන් හේතුව අපි ඔයාලට ඒ ගැන වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක අනිත් අයටත් දැනගන්න මේ අප්ඩේට් එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මොකද ගොඩක් අය මේ මාසෙ මුදල් හම්බෙන්නේ නැති වෙයි කියලා බලාපොරොත්තු වෙන් ඉන්නේ හින්දා අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියාගන්න. එතකොට තමයි මෙවැනි අලුතෙන් දාන අප්ඩේට් සම්බන්ධව ටෙක් සම්බන්ධව සියලුම වීඩියෝස් අපේ චැනල් එක හරහා දැන ගැනීමේ හැකියාව තියෙන වීඩියෝ එක අපි මෙතනින් අවසන් කරනවා. හැමෝටම සුබ දවසක්.